හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් ඔන්න අද පිළිගන්නවා නදුන් ජී YouTube channel එකට. අයියෝ what the fuck. Hi guys, ඉතින් ඔන්න අද පිළිගන්නවා නදුන් ජී YouTube channel එකට. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ මගේ Free Fire account එකේ review එකක්. ඒ කියන්නේ Free Fire account එකේ තියෙන්නේ මොනවාද අරක මේක එක බ්ලා බ්ලා ටික ගෙනල්ලා තියෙනවා. ඉතින් ගැම්මටම මම ආක් ගහන්න තමයි ආවේ. මගේ ෆෝන් එකේ ආක් ගහන්න සපෝට් කරන්නේ නෑ, රෙකෝඩ් එක ලැග් වෙනවා හොඳටම. ඊට පස්සේ දැන් ආයි GTA game එකක් දාගත්තා. ඒකත් MB 600 ගානක දාලා ඒකත් සෙට් වුණේ නෑ. ඒක ඩිලීට් කරලා දැම්මා. ෆ්‍රී ෆයර් මේ රෙකෝඩ් කරන්න ආවේ. ඉතින් අපි යමු වැඩි කතා නැතුව. ඉතින් මගේ ඇකවුන්ට් රිවිව් එක බලන්න. ඉතින් ගැම්මටම ඕගොල්ලෝ මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. අතර වටේ ෂෙයා කරන්නත් ඕනේ. මේ ඉතින් අපි සබ්ස්ක්‍රයිබ් 53යි 100ක් ගහන්න ඕන කොහොම හරි. 100 ගන්න මාර සපෝට් එකක් ඕගොල්ලෝ දෙන්න ඕන මට. අනික චැනල් එකේ වීව්ස් උත් බැහැලා තිබ්බා. වීව්ස් උත් බැහැලා තිබ්බා මාර විදියට. ඉතින් වැඩි කතා ඕනේ නෑ, අපි යමු ඉතින් වොලට් එක පැත්තට ගියාට පස්සේ අලුතින් ආපු සහූර් බන්ඩල් එක තියෙනවා. හරිද? ඊට පස්සේ මේවා ටිකක් තියෙනවා. වැඩිය නෑ මේක, මේ අවුරුදු ගානක් මං ගහන්න නැතුව තිබ්බා. අවුරුද්දක් ද කොහෙද ගහන්න නැතුව තිබ්බා. ඊට පස්සේ ඔන්න ඔහොම තියෙනවා. රොක් ජර්සි ඒ මේ ටිකක් තියෙනවා. ඉතින් කලිසම් තියෙනවා, සපත්තුත් තියෙනවා. මේක ටොප් අප් කරලා තියෙනවා ඇකවුන්ට් එකට. බන්ඩල් එකක් තියෙනවා, බොක්ස් එකක් මේ ගෝල්ඩ් රොයල් එකෙන් ආපු එකක්. පස්සේ ඉමෝට් තියෙන්නේ මේ ටික. ඕවා තමයි තියෙන්නේ. ඉතින් දන්නේ නැතුව මේකත් ඇවිල්ලා. මං දැක්කෙත් නෑ මේක ඇවිල්ලා තියෙනවා. මේ හැබැයි මේක ඇවිල්ලා. පස්සේ ලොබි ඇනිමේෂන් එකක් තියෙනවා. මගේ ඇකවුන්ට් එක දාර බොට් ඇකවුන්ට් එකක්. ඉතින් අපි ඊට පස්සේ මෙව්ව මුකුත් නෑ, මෙව්වත් නෑ, මෙව්වත් නෑ. ඊට පස්සේ බෑග් තියෙනවා, මේවා තියෙන බෑග් ගොඩක් ඒවා ඩවුන්ලෝඩ් කරලා නෑ. මේ කිල් බොක්ස් තියෙන්නේ, පැරෂුට්, ඊට පස්සේ ස්කේට් බෝඩ්. මං කැමති මෙන්න මේ තුනට. ඔන්න ඔය තුනට තමයි මං කැමතිම. මේක මේ ටොප් අප් කරලා හම්බුන එක. ඊට පස්සේ වෙහිකල් වලින් කාර් තියෙනවා, බයික් දෙකක් තියෙනවා. මේවා ඩවුන්ලෝඩ් කරලා නෑ මම. ඉතින් ගණන් ගන්න එපා යාළුවේ. මේවා ඩවුන්ලෝඩ් කරන්නේ නෑ, මොකද ගේම් එකට එන්නේ නෑ මං වැඩි. ඊට පස්සේ ප්‍රොෆයිල් වලින් බැජ් එකක් තියෙනවා, ප්‍රොෆයිල් ෆොටෝස් තියෙනවා. ඒවා මේවා බ්ලා බ්ලා ටිකක් තියෙනවා. ඉතින් මම සීසන් 81 බැජ් වගයක් තියෙනවා. ඉතින් ටෝකන් වගයක්. ඊට පස්සේ මං එකතු කරනවා ගන් බොක්ස්, ගන් බොක්ස් තියෙනවා. බණ්ඩලුත් එකතු කරනවා මම. ගින්දර චොටියක් තියෙනවා, හයි චොටිය. ඊට පස්සේ ඒක බොක්ස් එකක් තියෙනවා, බන්ඩල් බොක්ස් එකක්. ඊට පස්සේ අපි වෙපන් පැත්තට ගියොත් වෙපන් යන්න ඕනේ, වෙපන් පැත්තට තියෙනවා, ග්‍රැනේඩ් ටිකකුත් තියෙනවා. ඊට පස්සේ ග්ලූ වෝල් එකක් තියෙනවා, ලැම්බෝගිනි වෝල් එක තියෙනවා,. ප්‍රීමියම් හෝල්ඩර් එක තියෙනවා. ඊට පස්සේ අර මේ ටෝකන් මොකද්ද ඒකට කියන්නේ ඩයමන්ඩ් රොයල් නේද කියන්නේ, ඒක තියෙනවා. ඊට පස්සේ තව ස්ටෝර් එකෙන් ගත්ත දෙකක් තියෙනවා. ඉතින් එනවා මෙන්න මේ ගන් එකට ස්කින් එකක් තියෙනවා. මම දන්නේ නෑ ගන් වල මෙව්වා. ඊට පස්සේ තව මොනවාද ඕගොල්ලන්ට පෙන්නන්න. ඇකවුන්ට් එකේ නම්බර් එක ඉතින් 1 94 29 48 තමයි ඉතින්. මතක ඇතුව ඉතින් ඇවිල්ලා පොඩ්ඩක් බලලා යන්න රිග් එකක් දාන්න පුළුවන්. මාත් එක්ක ප්ලේ කරන්න පුළුවන්. ඉතින් වැඩි ප්ලේ කරන්නේ නෑ. මගේ ගිල්ඩ් එක තමයි ඉතින් මෙන්න මේක මේ මොන රෙද්දවල් දාලා දන්නේ නෑ. මේ JD Sigma තමයි ඉතින් අපේ මේ ටීම් ලීඩර්. එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. මම වැඩි ප්ලේ කරලා නැහැ. එකපාර හැරුවෙක් ගහලා තින්නේ. මේක ගැහුවෙත් නෑ, ගහන්න ඕනේ. ගහන්න නෑ මං එහෙම වැඩි. අපේ JD දිනෙත් දානවා රිග් එකක්. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇතුව පොඩ්ඩක් මතක ඇතුව ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් චැනල් එකේ තව පෙන්නන්න දේවල් නම් නෑ කොල්ලෝ. ඉතින් Oh man, I should have finished those deep fried chicken wings from last night. අලුත් ඉවෙන්ට් එකෙන් තුන් තුන් කවුරු ගත්තද ඉතින් මේ කෑ ගහන කාලා කන්නේ වගේ මේ. ඉතින් මොකද අද වීඩියෝ එක ගැන හිතන්නේ? පොඩි වීඩියෝ එකක් මං දාන්නේ. ඉතින් එහෙනම් අද හැමෝටම ගිහිල්ලා එන්නම්. බයි බයි. Oh man, I should have finished those deep fried.